ඩෙල් ෆුල් ක්‍රීම් නව සිලන්තයෙන් ගෙනෙන ස්තරම්ම කෙරේ රුපියල් නවසිය දායයි. දෙවනපල උසස්වීම් ලබාදීම ප්‍රමාදවීම බඳවාගරින් ප්‍රමාදවීම ඇතුළු ගැටලු කිහිපයක් මුල් කරගනිමින් ලොකමටිව් ඔපරේටින් එන්ජිනරු සංගමේ දුම්රිය එන්ජින් රියදුරන් පසුගිය හයවනදා මධ්‍යමරාත්‍රී 12 සිට වෘත්තීය ක්‍රියාමාර්ගයක් ආරම්භ කළා. දුම්රිය ධාවනාගාර පහෙන් ධාවනාගාර දෙකක රියදුරන් පමණක් මෙම වර්ජනයට එක්ව සිටින අතර මේ හේතුවින් බලවේග කටළ දුම්රිය ධාවනය සිදුවන්නේ නැහැ. බලධාරීන්ගෙන් විසඳුම් නොලැබීම නිසා වර්ජනය අද තුන්වන දිනටත් ක්‍රියාත්මක වනවා. මේ හේතුවින් අද දිනෙත් දුම්රිය ගමන් වාර 56ක් අවලංගු වීමෙන් දුම්රිය මගින් පීඩාවට පත් වුණා. ඕටි අඩුයි. වැඩ වර්ජනේ බොහොම නරක අපි අනාතයි. කොයි වෙලේ බැලුවත් වර්ජනේ. අපි සීසන් අරගෙන යන්නේ නෝ සල්ලි ගෙවලා බස් එක යන්න ඕන. අනේ මන්දබ්බා හරි කරදරයක් අප ඉන්නේ අපි. පෞද්ගලික අංශයට දුන්නා නම් හොඳයි කියලා හිතනවා තමයි මේ වගේ තත්ත්වය වෙන උදා වෙනකොට. වැඩ වර්ධනේ කිසි වැඩක් නැහැ මේ පෞද්ගලිකකරණය කරනකොට. මුන්ට වෙලාවට කෝච්චියක් දුවව ගන්න බෑ. මුන්ට එන ගානවා. වර්ජකින් පවසන්නේ මෙතෙක් බලධාරීන්ගෙන් පිළිතුරක් නොලැබුණු බවයි. අදට දින 3ක් වෙනවා. මේ වෙනතුරුත් අදාර බලධාරීන් මීට මැදිහත් වෙලා නැහැ. මේක අකණ්ඩව යනවද? අනිවාර්යෙන් මේ ඉල්ලීම් සාධාරණ ඉල්ලීම් ටිකක්. අත්‍යවශ්‍ය විසඳිය යුතු ගැටලු. අපි මේ කිසිම දෙයක් අසාධාරණයි කියලා කියන ඉල්ලීම් නෙමෙයි ඉල්ලලා තියෙන්නේ. මොකද දුම්රියක් ධාවනය කරන්න දුම්රිය රියදුරෙක් ඉන්න ඕනේ. එතකොට දුම්රිය රියදුරන් ටික බඳව ගන්න කියලා අපි මේ කියන්නේ. එතකොට ඒක බඳව ගන්න සූදානමක් නැත්නම් මේ දෙපාර්තමේන්තුව කොහෙටද ගෙනියන්නේ කියලා අපිට ප්‍රශ්නයක් තියෙනවා. හෙට සඳා ලොකු බලපෑමක් එල්ල වේද? අනිවාර්යයෙන්ම ලොකු බලපෑමක් එල්ල වේ. විශාල දුම්රිය ප්‍රමාණයක් අවලංගු වීමට නියමිතව තියෙනවා. වෙන වෙන පැලස්තර විසඳුම් දාලා මේක පාලනය කරගන්න හැදුවොත් අපි අනිවාර්යෙන් අනිත් ධාවනාගාර තුනත් මීට සම්බන්ධ කරගෙන මේක සම්පූර්ණ වර්ජනයක් දක්වා ගෙනියනවා. එහෙම වුණොත් මේකට මුහුණ දෙන්න මීට වැඩි අපහසු වේ. වැඩ වර්ජනයේට පාදක වුණු ඉල්ලීම් වලින් වැඩි ප්‍රමාණයක් මේ වන විට ලබා දෙන්න කටයුතු කළා තියෙනවා. එමත්තුමාගේ ප්‍රධානත්වයෙන් හෙට දහවල් සාකච්ඡාවක් ලබා දීලා තිනවා. මේ සියලුම වෘත්තීය සමිති නියෝජිතයින් සමග සාකච්ඡාවක් අමාත්‍යාංශයේ පවත්වන්න සැලසුම් කළා තියෙනවා. මෙය කියනවා දැන් හෙට දිනේදී මේ වැඩ වර්ධනය චූද කරනවා කියලා. එහෙම තීව්‍ර කරන්න අවශ්‍යතාවයක් නැති වෙයි කියලා මම හිතන්නේ. මොකද ඔවුන්ගේ ඒ ඉල්ලීමට අදාළ 95%ක විතර ප්‍රමාණයක වැඩ සිදුවෙලා තියෙන නිසා නමුත් නවත්තන්න නැතුව මේ වැඩ වර්ධනය දිගටම ගෙනියන්න අවශ්‍යතාවය වෙනත් අරමුණක් වෙන්න පුළුවන්. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් අද දෙරණ කළ විමසීමකදී ප්‍රවාහන අමාත්‍යාංශයේ ප්‍රකාශකයෙකු සඳහන් කළේ මෙම වර්ජන ක්‍රියාමාර්ගය සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණිල්ලක් සිදු කිරීමට බලාපොරොත්තු වන බවයි. මෙම වර්ජනය පුද්ගලයන් 21 දෙනෙකු විසින් ආණ්ඩුව අපහසුතාවයට පත්කිරීමේ අරමුණෙන් සිදුකරන බවට තොරතුරු ලැබී ඇති අතර ඒ පිළිබඳව සැලකිල්ලට ගනිමින් මෙම පැමිණිල්ල සිදුකිරීමට නියමිත බවයි වාර්තා වන්නේ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.